කොහොමද අලුතෙන් drone එක setup කරන්නේ? මම අද ඒකට example එකක් විදිහට ගත්තේ DJI සමග Mavic Air 2 කියන drone එක. මුලින්ම ඔයගොල්ලෝ drone එක ගත්තාට පස්සේ ඔයගොල්ලෝ setup කරන්න ඕන වෙනවා propellers 4ක්, drone එක, battery එකක්, ඒ වගේම remote එක ඕන වෙනවා. ඒ වගේම remote එක phone එකට connect කරන්න ඒ ෆෝන් එකට අදාළ වෙන කේබල් එක ඕන වෙනවා. මං ගාව තියෙන Apple ෆෝන් එක නිසා මං use කරන Apple කේබල් එක. මුලින්ම ඔයගොල්ලෝ drone එක setup කරන්න කලින් battery එක full charge කරගන්න. ඔයගොල්ලෝ propellers ටික හරියට select කරලා පස්සේ ඔයගොල්ලන්ගේ drone එක unfold කරන්න ඕනේ. උඩ තියෙන arm එක කෙලින්ම ඔයගොල්ලෝ වම් අත පැත්තට එළියට අරගෙන පල්ලේ arm එක පල්ලෙන් මෙහෙම rotate කරලා උඩට ගන්නවා. අනිත් පැත්තත් එහෙම. ඔයගොල්ලන්ට මුලින්ම කරන්න ඕනේ ඔයගොල්ලෝ propellers ටික ඔයගොල්ලන්ගේ drone එකට high කරගන්න ඕනේ. මේක drone එකෙන් drone එකට වෙනස් වෙන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ එක propellers જાතියක කළු පාට එනවා. අනිත් propellers જાතියට ඔයගොල්ලන්ට මැද්දේ මෙතන මේ වගේ silver ring එකක් එනවා. සමහර propellers වල මේ color එක වෙනස් වෙන්න පුළුවන්. නමුත් ඔයගොල්ලන්ට ඒක වෙන වෙනම propellers જાති දෙක වෙන වෙනම හඳුනා ගන්න පුළුවන් මේ colors වලින්. ඒතකොට ඔයගොල්ලෝ mount කරනවා නම් ඔයගොල්ලන්ට silver ring එක තියෙන එකකින් propellers දෙකකුයි normal black තියෙන එකෙන් propellers දෙකකුයි ඕනේ. ඔයගොල්ලෝ මුලින්ම හිතන්නකෝ ඔයගොල්ලෝ silver line තියෙන එක ගත්තා කියලා. එතකොට ඔයගොල්ලන්ගේ drone එකේ උඩ motor එකත් පෙන්නනවා මේ වගේ silver line එකක්. මේක color එකෙන් colors එක වෙනස් වෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ ඒ silver line තියෙන දෙකට silver line තියෙන propellers දෙක select කරන්න ඕනේ. ඒ වගේම අර මං කිව්වා කලින් black කෙන propeller එකක් තියෙනවා. ඒක ඔයගොල්ලන්ට පුළුවන් මේ black තියෙන motor එකට high කරන්න. ඔයගොල්ලෝ high කරද්දී propeller එකක් ඔයගොල්ලෝ කරන්න තියෙනවා මේ propeller එකේ ඔයගොල්ලන්ට පෙන්නනවා මේක lock unlock කියලා පැති දෙකක්. ඕල් කරන්න ඕනේ මුලින්ම drone එකේ motor එක අල්ලගෙන ඊට පස්සේ මේකේ තියෙනවා මේ වගේ පොඩි කට්ටයක්. මේ කට්ටෙට දාලා ඊට පස්සේ ඔයගොල්ලන්ට උඩ තියෙනවා lock unlock පැත්තක්. ඒ lock කරන පැත්තට මෙහෙම කරකවන්න තියෙනවා. ඒ විදිහට තමයි අනිත් propellers හයි කරන්න තියෙන්නේ. ඔයගොල්ලන්ට පේනවා මෙතන කට්ටයක් තියෙනවා. ඒකට drone propeller එකේ කට්ටේ හරියන්න දාලා ඊට පස්සේ lock වෙන පැත්තට කරකවන්න තියෙන්නේ. මතක තියාගන්න ඔයගොල්ලෝ හැම වෙලේම ඔයගොල්ලෝ propeller එකක් හයි කරද්දී ඔයගොල්ලන්ට motor එක මෙහෙම අල්ලගන්න වෙනවා. නැත්නම් ඔයගොල්ලෝ propeller එක කරකවද්දී motor එක කැරකෙනවා. ඒතකොට lock වෙන්නේ නැහැ. ඔයගොල්ලෝ propellers ටික හයි කරගත්තාට ඔයගොල්ලන්ට බලන්න පුළුවන් මේ propeller එක උස්සලා හරියට හයි වෙලාද කියලා හැම එකෙම. propellers ටික හයි කරගත්තාට පස්සේ ඔයගොල්ලන්ට ඊට battery attach කරන්න මේකේ battery attach කරන්න ලේසි. ඔයගොල්ලන්ට කෙලින්ම මෙහෙම ඇතුළට දාන්න තියෙන්නේ. තද කරන් තියෙන්නේ. ඔයගොල්ලන් බැටරිය ගලවද්දි ඔයගොල්ලෝ මේ බැටරිය කට්ට දෙකක් තියෙනවා. මේ දෙක ප්‍රෙස් කරලා ඊට පස්සේ මෙහෙම උඩට අදින්න තියෙන්නේ. ඔයගොල්ලෝ බැටරිය propellers ටික හරියට හයි කරලා පස්සේ මතක තියාගන්න fly කරන්න කලින් ඔයගොල්ලෝ අනිවාර්යෙන් මේ gimbal cover එක ගලවන්න ඕනේ. ඔයගොල්ලෝ travel කරද්දි මතක ඇතුව මේ gimbal cover එක use කරලා travel කරන්න. එතකොට ඔයගොල්ලන්ට gimbal එකයි camera එකයි ආරක්ෂා කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ gimbal cover එක ගලවන්න තියෙන්නේ මෙහෙම එළියට අදින්න තියෙන්නේ. ඔයගොල්ලන්ට high කරද්දිත් ඔයගොල්ලෝ මුලින්ම මෙහෙම උඩ දෙක high කරලා ඊට පස්සේ පල්ලෙන් මෙහෙම ඇතුළට තද කරන්න තියෙන්නේ. ඒක drone එකෙන් drone එකට මේ gimbal cover එක high කරන විදිහ වෙනස් වෙන්න පුළුවන්. gimbal cover එක ඔක්කොම අයින් කරලා පස්සේ fly කරන්න කලින් මතක ඇතුව ඔයගොල්ලන්ට memory card එකකින් set කරගන්න. memory card එකකින් set කරන් තින්නේ මේ වගේ පොඩි කවුලුවක් තියෙනවා. ඔයගොල්ලෝ ඒක ගැලෙවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා memory card mount කරන තැන. ඔයගොල්ලෝ drone එකට propellers battery ඔක්කොම memory card insert කරලා පස්සේ ඔයගොල්ලෝ ඊළඟට ඔයගොල්ලන්ගේ remote එකට phone එක attach කරගන්න ඕනේ. අලුත් DJI remote වල එන විශේෂත්වය තමයි ඔයගොල්ලන්ගේ joystick එක ඔයගොල්ලන්ට ගලවලා වෙන තැනක storage කරන්න පුළුවන් remote එක ඇතුළෙම. ඒකෙන් ඔයගොල්ලන්ට travel කරද්දී පාසුයි. එතකොට remote එකට එන හානිය අඩුයි. ඔයගොල්ලන්ට කරන්න තියෙන්නේ මෙතන මේ යටින් තියෙන joystick එක mount කරන තැන. එතනින් joystick එක එළියට අරගෙන මෙහෙම මෙතන දාලා තද කරගන්න තියෙන්නේ. joystick දෙක high කරගත්තා පස්සේ ඊළඟට ඔයගොල්ලෝ කරන්න ඕනේ ඔයගොල්ලන්ගේ phone එක connect කරගන්න එක. ඔයගොල්ලෝ use කරන phone එකට හරියන cable එක remote එකට mount කරන්න. ඒකට ඔයගොල්ලෝ කරන්න ඕනේ මෙතන මේ phone holder එක තියෙනවා. phone holder එක මෙහෙම උඩට ඇද්දට පස්සේ ඔයගොල්ලන්ට පේනවා type C cable connect කරන තැන. ඔයගොල්ලෝ ඔයගොල්ලන්ගේ phone connect එකේ type C පැත්ත remote එකට high කරලා අනිත් පැත්ත එළියට තියාගන්න. ඒක පස්සේ ඔයගොල්ලෝ phone එකට connect කරන්න ඕනේ. ඊළඟට phone එක connect කරන්න තියෙන ලේසි ඔයගොල්ලෝ holder එක ඔයගොල්ලන්ගේ උඩට ඇදලා ඊට පස්සේ phone එක මෙහෙම ඇතුළට දාලා තද කරගන්න තියෙන්නේ. phone එක high කරගත්තට පස්සේ හොඳට තද වෙන්න ඔයගොල්ලෝ ඊළ පස්සේ කරන් තියෙන්නේ මෙහෙම cable එක connect කරගන්න. cable එක connect කරාට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් remote එක on කරන්න. මතක තියාගන්න remote එක on කරන කලින් ඔයගොල්ලෝ remote එක charge කරලා තියෙන පැය 3ක් විතර full charge වෙන්න. අලුතෙන්ම use කරන නිසා. remote එක on කරන්න තියෙන්නේ මේක හැම DJI remote එකම drone එකක්ම on කරන විදිය තමයි. මේ power button එක එකපාරක් press කරලා ආයෙ release කරලා ආයෙ ඉක්මනට ආපහු press කරන් ඉන්න ඕනේ. ඒ කියන්නේ press කරලා release කරලා ආයෙ ඔබාගෙන ඉන්න ඕනේ. එතකොට ඔයාලට පේනවා මෙහෙම මේක on වෙනවා. ඒ විදිහටම තමයි drone එකත් on කරන්න තියෙන්නේ. මෙතන battery එන switch එක press කරලා release කරලා ආයෙ press කරලා hold කරන් ඉන්න ඕනේ. ඊළඟට ඔයාලන්ට සද්දයක් එනවා. drone එක on වෙනවා. ඔයගොල්ලෝ පළවෙනි පාර අලුතෙන් purchase කරලා drone එකක් use කරනවා නම් ඔයගොල්ලෝ ඒ drone එකට හරියන DJI app එක download කරගන්න ඕනේ ඔයගොල්ලන්ගේ phone එකට. ඔයගොල්ලන්ට මේ app එක හොයාගන්න ලේසි box එකේ එන QR code එක scan කරලා ඒ drone එකට හරියන app එක install කරගන්න පුළුවන්. Mavic Air 2 එකට එන app එක තමයි DJI Fly කියන app එක. ඔයගොල්ලෝ මේ විදිහට DJI drone එක on කරාම remote එකයි drone එකයි connect කරලා ඔයගොල්ලන්ට එනවා app එක open කරලා පස්සේ ඔයගොල්ලන්ගේ account එකක් හදන්න. ඔයගොල්ලන්ට account එකක් තියෙනවා ඔයගොල්ලන්ට ඒ login details දීලා log වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා අලුතෙන් user කෙනෙක් නම් ඔයගොල්ලන් use කරන email එක දීලා ඒකට account එකක් හදන්න වෙනවා. ඒ account එක හැදුවට පස්සේ ඔයගොල්ලන්ට drone එක ඒ email address එකට register කරන්න වෙනවා.
එතකොට තමයි ඔයගලන්ට ඒගොල්ලන්ගේ වොරන්ටි එක පටන් ගන්න. ඒ දවසේ ඉඳන් ඊට පස්සේ වොරන්ටි පීරියඩ් එක ඒ ඔක්කොම ඇක්සෙප්ට් කරාට පස්සේ ඔයගලන්ට පුළුවන් ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න පටන් ගන්න. අපි ඊළඟ වීඩියෝ එකෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා කොහොමද ඔයගොල්ලෝ පළවෙනි පාර ඩ්‍රෝන් එක ෆ්ලයි කරන්න කියලා, කොහොමද ඩ්‍රෝන් එකේ රිමෝට් එකේ සෙටින්ග්ස් කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ වීඩියෝ බලන්න අපිව ෆලෝ කරලා තියාගන්න. ඒ වගේම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් තියෙනවා නම් මේ ගැන පල්ලෙන් කමෙන්ට් කරන්න.